Welcome to ePal channel. Item removed under safety policy. eBay के list කරන්න එපා කියන list කරන්න avoid කරන්න ඕන item එකක්. ඉතින් ඒ වෙලා තියෙන සහෝදරට ස්තුතියි awareness දෙකේ මේක build up කරන්නේ. මේ වගේ දෙයක් තියෙනවා නම් ephelponline@gmail.com එකට එවන්න. subject එක video remove කියලා දාලා. video remove කියලා දාලා වෙන දේවල් තියෙනවා. ඇත්තටම මට ඒවට reply කරන්න ඇත්තටම කාලය ගොඩාක් අපහසුයි. ඉතින් එතනින් වෙන ප්‍රයෝජනයක් ගන්න එපා. මොකද අවශ්‍ය කරන ගොඩාක් ඒ ප්‍රශ්න වලට උත්තරත් මේ channel එකේම තියෙනවා group එකේ තියෙනවා epel hub කියන ඒක බලන්න බොහොම කාරුණික ඉල්ලීමක්. මොකද emails ගොඩාක් එන නිසා. ඉතින් මේක sort out කරන්නයි subject එක මෙහෙම දාලා තියෙන්නේ. ඉතින් එතනින් අපරාධ වෙන ප්‍රයෝජනයක් ගන්න යන්න එපා. මොකද එවන කෙන කට්ටිය වන්නේ බොහොම open minded අනිත් කට්ටියට උදව් කරන්න අවශ්‍ය නිසා. Right, product safety policy are අයින් වෙලා තියෙන්නේ. We had remove your listing because it didn't follow our product safety policy. Products that pose health or safety hazard can't be listed on eBay. මේ සම්බන්ධ ඒ safety policy යටතේ ගොඩක් වීඩියෝස් මම කරලා තියෙනවා. ඉතින් ඒකත් මේ ගණයට යන එකක්. මේ තියෙන මේගොල්ලන්ගේ තියෙන safety policy යටතේ remove වෙනවා. ඉතින් බොහොම පොඩි item එකක් හිතන්න ගන්නවත් බැරි item එකක්. හිතුවොත් හිතයි මොකද මේ කියලා. ඉතින් මේ වගේ දෙයක් තියෙනවා නම් නැවත list කරන්න යන්නත් එපා. පාවිච්චි කරන්න යන්නත් එපා. safety policy යටතේ ඒගොල්ලෝ අයින් කරලා දානවා. Right, don't try this at list එකට දාගන්න කරන්න යන්න එපා. list එක grow වෙන්නේ ඕගොල්ලන්ගම share කරන නිසා ඒකෙන් කරන්න ගන්න පුළුවන් උපරිම ප්‍රයෝජනයක් ලබා ගන්න නැත්නම් අපරාධේ මෙච්චර මම කතරම් කාලෙ මිඩම් කරලා තියෙන්නේ අනිත් කට්ටියටත් වඩා මේක share කරගන්න කට්ටිය ඒ trust එක නිසා තමයි share කරගන්නේ අනිත් කට්ටියවත් මේ තියෙන අපි කියන්නේ risk එක අඩු කරන්න අවශ්‍ය නිසා. Right, එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක ePal hub එකත් subscribe කරන්න. යක්ෂ channel එකේ යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන අපිට ජය ජය. And all the very best. Bring more to Sri Lanka. Happy selling.